සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අස්සස්ම ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්වම. ඉතින් ඔන්න මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ අස්සස්ම ප්‍රතිලාභී ඔයාට රුපියල් 1,50,000ක මුදලක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේක රජයෙන් නිකුත් කරපු නිවේදනයක්. ඉතින් මේකට ගොඩක් කට්ටිය ඔන්න කමෙන්ට් දායි ඔන්න බොරු බොරු කියලා. ඉතින් මෙන්න මේක ටීවී එකට ගියපු නිවේදනයක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ ව්‍යාපාරයක් කරනවා නම් ඔයාට රුපියල් 1,50,000ක ඔයා ව්‍යාපාරයක් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මොකක් හරි වැඩ කටයුත්තක් කරනවා වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේක සඳහා රුපියල් 1,50,000ක දීමනාවක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක රජයෙන් නිකුත් කරපු නිවේදනයක්. අපි ඉතින් මේක ගැන කතා කරමු. ඉතින් මෙන්න මේ වගේ අස්වසුම සම්බන්ධයෙන් සහ මෙන්න මේ විදිහට YouTube එකේ මුදල් උපයන ආකාරය කියන්නේ වගේ අතේ තියෙන ෆෝන් එකෙන්ම මෙන්න මේ විදිහට YouTube එක හරහා මුදල් උපයන ආකාරය අපේ channel එකෙන් බලා ගන්න පුළුවන්. ඉස්සරහටත් හරි තොරතුරු වලට ගෙන එනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා SL Money Academy YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් එකතු වුණොත් පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට අස්වසුම තොරතුරු, නිවැරදි තොරතුරු හරිම වෙලාවට දැන ගැනීමට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා එකතු වෙන්නත් කියලා ඉල්ලනවා. ඉතින් මෙන්න මේ විදිහට රජයෙන් නිවේදනයක් නිකුත් කරලා තිනවා. ඉතින් මෙන්න මේ විදිහට 1,50,000ක මුදලක් ලබා දෙනවා කියලා දීමනාවක්. ඉතින් මේක අස්වසුම ප්‍රතිලාභී හැම කෙනෙක්ටම මේක ලැබෙන්නේ නැහැ. ඉතින් ඔන්න දැන් ඊට පස්සේ නැත්නම් කමෙන්ට් දායි කට්ටිය අපිට ලැබෙන්නේ නැද්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට පවුල් 26,000කට අඩු ප්‍රමාණයක්. ඉතින් මෙන්න මේ විදිහට 20,000කට වගේ පවුල් ප්‍රමාණයකට ලබා දෙනවා කියලා තමයි මෙන්න මේ විදිහට අපිට දැන් ලැබිලා තියෙන තොරතුරු අනුව කියන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඉතින් අස්වසුමත් ලබා දෙනවා පවුල් 800,000කට වගේ වැඩි පිරිසකට. ඉතින් මෙන්න මේ විදිහට මේ දීමනාව 1,50,000ක දීමනාව ලබා දෙන්නේ පවුල් ලක්ෂ, ඒ කියන්නේ මෙන්න මේ විදිහට ලක්ෂ ගානෙන් 26,000කට වගේ තමයි මෙන්න මේ විදිහට ලබා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට නම් ලිස්ට් එක තාමත් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරමින් තමයි යන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාවත් තේරෙයි. ඉතින් මේක අඩු ප්‍රමාණයකට ලබා දෙන හින්දා හැමෝටම ලැබෙන්නේ නැහැ කියලා ඔන්න මුලින්ම මතක් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට නම් ලිස්ට් එක තාමත් මෙන්න මේගොල්ලෝ පබ්ලික් කරලා නැහැ. ඒ කියන්නේ මෙන්න මේ විදිහට එළියට දාලා නැහැ. ඉතින් මෙන්න මේ තොරතුරු රජයෙන්, ඒ කියන්නේ අස්වසුම රජයෙන් නිකුත් කරපු ගමන් මේ ඔයගොල්ලන්ට අපිට ලැබුණ ගමන් ඔයාලව මෙන්න මේ විදිහට දැනුවත් කරන්න මෙන්න මේ නම් ලිස්ට් එක. ඉතින් ඔයාටත් මෙන්න මේක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවද කියලා ඔයාලට අපේ channel එකත් එක්ක එකතු වුණොත් බලා ගන්න පුළුවන්. ඉතින් subscribe කරලා එකතු වෙලා ඉන්න ඔයාලව දැනුවත් කරන්න මෙන්න මේ තොරතුර අපිට හරි තොරතුරු දැනුවත් කරපු ගමන්. ඉතින් මෙන්න මේ ටික තමා දැනට රජයෙන් නිකුත් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ව්‍යාපාරයක් දිගටම කරගෙන යන්න හෝ මෙන්න මේ විදිහට තමා පවුල් ලක්ෂ මෙන්න මේ විදිහට අස්වසුම ලබා දෙන ලක්ෂ 8කට වගේ වැඩි ප්‍රමාණයකින් මෙන්න මේ විදිහට පවුල් 26,000කට වගේ තමා මෙන්න මේ මුදල ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ නම් ලිස්ට් එකත් බලාගත්ත හැකි මේ කට්ටිය නම් ලිස්ට් එක දැම්මට පස්සේ. ඉතින් එහෙනම් මෙන්න මේ විදිහට තොරතුරු ලැබුණ සැනින් ඔයාලව දැනුවත් කරන්නම්. ඉතින් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් අපි තවත් තොරතුරකින් හමු වෙන තුරු ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්. ඉතින් ඒ වගේම මතක් කරනවා YouTube එක හරහා සාර්ථක වෙන විදිය, ඒ වගේම YouTube එකෙන් සල්ලි උපයන විදිය, මුදල් උපයන විදිය දැනගන්න කැමති කට්ටිය පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තිනවා. ඒ ලින්ක්ස් වලින් ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා ඉතින් ඒ පාඨමාලාවටත් එකතු වෙන්න කියලා කියනවා. ඉතින් ඔයාලට 100%ක් නොමිලේ තමයි ඒක කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම පල්ලෙහා මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් වලින් යන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් වලින් ගිහිල්ලා ඒ වීඩියෝ බලලා ඒකටත් එකතු වෙන්න.